YouTube channel එක. කම්මල ප්‍රොඩක්ට්. ඔන්න අපි තාම මේ Sentab එකට ආවේ මොකටද නෙමෙයි. අපිට MIG welding machine එකක් ගන්න. මොකද අපිට සෑහෙන අවශ්‍යතාවයක් තියෙනවා MIG welding machine එක. මොකද අපිට barrel පාස් කරන්න තියෙනවා. ඉතින් පොඩි plates වගේ දේවල් පාස් කරන්න තියෙනවා. ඒකට හරියන machine එකක් බලන්න තමයි මම Sentab එකට ආවේ. ඉතින් මම Sentab එකට ආපු වෙලාවේ ඒගොල්ලන් මට හොඳ machine එකක් දුන්නා. ඉතින් MIG welding machine එකක්. ඒක සෑහෙන multi functions තියෙන machine එකක්. පොඩි ඉතින් අපි ඒක ඩෙමෝ version එකක් කරන්න කතා කරා. ඉතින් අපි බලමු කොහොමද මේගොල්ලෝ මේ ඩෙමෝ version එකත් එක්ක මගේ වැඩේට සූට් වෙනවද කොයි විදිහටද කරගන්න පුළුවන් කියලා මේ machine එකෙන් කරන දේවල්. හරි අපි දැන් බලන්න හදන්නේ මේකේ ඩෙමෝ එක කරන්නේ කොහොමද කියලා. මේකේ මං හිතන්නේ අරන් තියෙන්නේ 1.2 වගේ metal plate දෙකක්. ඉතින් බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා අපි. මේ වෙල්ඩින් එක මේ තියෙන්නේ 1.2 මං හිතන්නේ ප්ලේට්ස් දෙකක් තමයි වෙල්ඩ් කරලා තියෙන්නේ. දැන් ඔයගොල්ලන්ට පේන්නේ නැති මේක කොහොමද එජස් ඇවිල්ලා තියෙන්නේ, මෙයාගේ ෆිනිෂින් එක කොහොමද කියන්නේ මිඩ් ප්ලාන්ට් එකේ. දැන් මේක අපි අතරම මේ වෙල්ඩින් කරලා තියෙන්නේ gasless wire එක දාලා. ඉතින් මේකේ ලොකු වෙනසක් තියෙනවා. මොකද gas සහ gasless කියන එකේ අතර ලොකු වෙනසක් තියෙනවා. ඉතින් අපි ඔයාලට පේනවා ඇති මේ gasless කොහොමද. ඉතින් සමහර විට නැති gas එක ගැව්වට පස්සේ මීට වඩා sharpness කියලා එනකොට ඒක හා සමානවම මේකේ තියෙනවා මේ වෙනස. ඉතින් මේ විදිහට තමයි යන්නේ. මේක දැන් ඊට පස්සේ මේක මෙයා දැන් මේක ක්ලීන් කරයි. රයිට් මේ තියෙන්නේ දැන් එයා ක්ලීන් කරලා ඉවර වෙලා මේක. ඉතින් ඇත්තටම මටත් ඕන උනේ මේ විදිහටම තමයි. මොකද අපේ ගොඩක් වෙලාවට යන්නේ බැරල් වලින් තමයි මේ concept එක යන්නේ. ඉතින් බැරල් වලින් concept එක යනකොට අපිට බැරල් පාස්සන්න ඒවට ඕන වෙනවා. ඉතින් ඇත්තටම මේ plant එක මට ගොඩක් වැදගත් වෙන්නේ ඒ හින්දා. මම ඔයගොල්ලන්ට දැන් කියන්න හැදුවේ මේකෙන් අපිට සෑහෙන දේවල් කරගන්න පුළුවන්. මොකද මේ machine එක customize කරන්න පුළුවන් අපිට. ඕනද නේද? ඒ කියන්නේ අපිට අවශ්‍ය විදියට අපේ settings ටික හදලා settings හදලා ඒකේ functions ගොඩක් තියෙනවා. ඉතින් ඒ හින්දා මේක සෑහෙන වටින welding machine එකක්. ඉතින් අපි බලමු. ඒ කියන්නේ මම ඔයගලන්ට පෙන්නන්නම් මගේ workshop එකේ videos වල කොයි විදියටද ඒකේ වැඩ කරන්නේ කියලා. ඉතින් ඕගොල්ලන්ටත් මේ වගේ welding machine එකක් MIG welding machine එකක් ගන්න ඕන නම් Sentab Trading එකට එන්න. ඒගොල්ලන් ගාව තියෙනවා හොඳ ඔය නිකන් පාරේ තියෙන වගේ 2.50 අඩුවට නෙවෙයි. හොඳ machines තියෙනවා වගකීමක් එක්ක ගන්න පුළුවන්. ඒ කියන්නේ highly recommend කරන්න පුළුවන් තැනක් මේක. වගකීමක් එක්ක ඒගොල්ලන්ගේ service එක හොඳයි. අනික ඒගොල්ලන් දැන් product එකක් දෙනකොට ඒගොල්ලන්ගේ demo version එකක් එක තමයි දෙන්නේ මේගොල්ලෝ. ඉතින් ඒක අපිට තවත් වටිනවා. ඒ කියන්නේ අපි දෙයක් ගන්න එනකොට customer ගේ satisfaction එක ගැන මාරු විදිහට හිතනවා මෙතන. ඒක තමයි මම ලොකුවට මේගොල්ලන්ගේ මට ඇත්තටම ඒ කියන්නේ ඇත්තටම මම ආස හිතුනේ ඒකට. මොකද ඒගොල්ලෝ මම ආපු ගාම මගෙන් ඇහුවා අපි ඩෙමෝ එකක් බලමුද එහෙම කියලා. නෑ ඇත්තටම ඩෙමෝ එකක් කරන්න නැතුව අපි මොනම දෙයක් අරගෙන වැඩක් නැහැ. මොකද අපේ අවශ්‍යතාවය මොකක්ද කියලා දැනගෙන තමයි. ඒ කියන්නේ අපේ අවශ්‍යතාවයට සරිලනවා නම් තමයි අපි දෙය ගන්න ඕනේ. නැත්තම් බොරුවට අපි සල්ලි වේදම් කරලා අරගෙන වැඩක් නැහැ. ඉතින් මම හිතනවා මෙතන අපි ගෙවන ගානට අපිට අවශ්‍ය දේ කරගන්න පුළුවන් වටින දෙයක් ගන්න තියනවා කියලා. ඉතින් මම ඕගොල්ලන්ටත් එන්න කියන ඇවිල්ලා බලන්න කියන මේගොල්ලන්ගේ ගන්නම ඕනේ ඇවිල්ලා බලන්න. ඕගොල්ලන්ගේ ප්‍රොඩක්ට් එක මේගොල්ලන්ගේ ප්‍රොඩක්ට්ස් බලන්න. ඒ කියන්නේ මේගොල්ලන්ගේ ප්‍රොඩක්ට්ස් බලන්න. බලලා ඕගොල්ලන්ට වැදගත් ඕගොල්ලන්ට අවශ්‍යයි කියලා හිතනවා නම් මේගොල්ලන්ගෙන් මේක ගන්න පුළුවන්. ඉතින් බලන්න මම හිතන්නේ Sentab එකේ වෙබ්සයිට් එක තියෙනවා. ඒ වගේම contact details තියෙනවා. ඔයගොල්ලෝ contact කරලා දවසක් දාගෙන එන්න ඇවිල්ලා බලන්න මේගොල්ලන්ගේ ප්‍රොඩක්ට්ස් කොහොමද කියලා.